අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ සීනි වලින් හැඳි කැවුම් හදා ගන්න විදිහ. ගොඩක්ම ලේසියෙන් රසට හදා ගන්න පුළුවන් මේ විදිහට. විශේෂයෙන්ම පළවෙනි පාරට හදන කෙනෙකුට උනත් මේ විදිහට හදාගත්තම නම් වරදින්නේ නැතුව කැවුම් ටික හදා ගන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි බලමු හදාගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම සීනි පැණි ටික හදාගමු. මම අරගත්ත සීනි ග්‍රෑම් 150ක්. ඒකෙන් භාගයක් විතර දාලා ටිකක් තද පාටක් එනකන් කැරමල් කරගන්න. ටිකක් තද පාටට කරවුණාට පස්සේ මම එකතු කරගන්නවා උණු වතුර වීදුරුවකින් භාගයක් වගේ. ඊට පස්සේ පුළුවන් ඔයාලට ඉතිරි සීනි ටිකත් එකතු කරගන්න. සීනි ටික කැරමල් කරන්නේ නැතුවත් හැඳි කැවුම් හදාගන්න පුළුවන්. ඒ ලේසි ක්‍රමයන් මම ඔයාලට ඉස්සරහට කියලා දෙන්නම්. දැන් සීනි ටික හොඳට දිය කරගන්න. ගොඩක් වෙලා යන්නේ නැහැ. ඔයාට මේ පැණි ටික හදාගන්න ඉක්මනින්ම හදාගන්න පුළුවන්. හැන්ද පොඩ්ඩක් උඩට උස්සලා බලන්න. අන්තිම ටික ඇදිලා වගේ වැටෙනවා නම් ඔයාට පුළුවන් ලිප ඔෆ් කරගන්න. තවත් විදිහකට බලන්න පුළුවන්. හැන්ද ටිකක් ඇලෙනවා නම් එතකොටත් පුළුවන් ඔයාට ලිප ඔෆ් කරගන්න. නිමුණට පස්සේ මේ පැණි ටික තවත් උක්කු වෙනවා. පැණි ටික හොඳට නිමුණට පස්සේ තමයි කැවුම් මිශ්‍රණය හදාගන්නේ. මම අරගන්නවා තෙත හාල් පිටි ග්‍රෑම් 200ක්. ඒකට එකතු කරගන්න ඕනේ පාන් පිටි ග්‍රෑම් 100ක්. පාන් පිටි ටික නම් අනිවාර්යෙන්ම ඔයා හලලා අරගන්න. තව මම එකතු කරගන්නවා සූදුරු කුඩු ටිකක්. සූදුරු ඇට වුණත් ඔයාට එකතු කරගන්න පුළුවන්. මං ගාව සූදුරු කුඩු තිබ්බා හින්දා මම සූදුරු කුඩු ටිකක් දාගන්නේ. තව පුළුවන් ඔයාට ලුණු චුට්ටක් එකතු කරගන්න. ඇඟිලි දෙකකට අහු වෙන ප්‍රමාණය වගේ එකතු කරගත්තා නම් ඇද්දි. ගොඩක්ම එකතු කරගන්න ඕනි වෙන්නේ නැහැ පැණි රස කෑමක් හින්දා. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න. පිටි ටික අනාගත්තට පස්සේ පුළුවන් ඔයාට පැණි ටික එකතු කරගන්න. නිමුණට පස්සේ පැණි ටික ගොඩක් මුකු වෙනවා. පැණි ටික එකතු කරලා කලවම් කරගන්න. පැණි ටික එකතු කරලා අනාගත්තට පස්සේ මෙන්න මේ ගානට වගේ එන්නේ. මීට වඩා දියාරු මිශ්‍රණයක් එන්න ඕනේ. එහෙම කියලා ඔයා ආයෙත් පැණි එකතු කරගන්න එපා. මේ ප්‍රමාණයට සීනි ග්‍රෑම් 150ක් එකතු කරගත්තා නම් හොඳටම ඇති. දැන් පුළුවන් ඔයාට අර පැණි ටික හදාගත්ත භාජනයට වතුර පීරිසි කෝප්පයක් වගේ එකතු කරගන්න. වතුර පීරිසි කෝප්පයක් වගේ එකතු කරගෙන හොඳට කලවම් කරගන්න. එතකොට භාජනයේ ඇල්ලලා තියෙන පැණි ටිකත් එකතු වෙනවා ඒ වතුර ටිකට. ඊට පස්සේ පුළුවන් පිටි මිශ්‍රණයට එකතු කරගන්න. ඇල් වතුර එකතු කරගන්නේ. වතුර ටික ටික එකතු කරලා උකු මිශ්‍රණයක් හදාගන්න. එකපාරම වතුර එකතු කරගන්න යන්න එපා. ටික ටික එකතු කරගන්න. එතකොට පුළුවන් ඔයාට මෙන්න මේ වගේ උකු මිශ්‍රණයක් හදාගන්න. මේ බලන්න හැන්ද උඩට උස්සනකොට පදම තින් කිරි පදමට සමානව වැටෙන්නේ. අන්න ඒ විදිහට තියෙන්න ඕනි කැවුම් මිශ්‍රණයේ පදම. මේ ගානට තිබ්බම කැවුම් ටික ලස්සනට හදාගන්න පුළුවන්. දැන් පුළුවන් ඔයාට මේ මිශ්‍රණය උපරිම පැය 2ක්වත් වහලා තියන්න. රැයක් එළි වෙනකන් වහලා තියන්නත් පුළුවන්. එතකොට ගොඩක්ම පිපෙනවා කැවුම් මිශ්‍රණය. තවත් ලස්සනට හදාගන්න පුළුවන් ඒ විදිහට වහලා තියලා හදාගත්තම. එහෙම නැත්නම් එවලෙම හදාගන්නත් පුළුවන්. ඉතින් ඔයාට වෙලාව තියෙනවා නම් රැයක් එළි වෙනකන් වහලා තියන්න. එහෙම නැත්නම් පැය 2-3ක් වහලා තියලා කැවුම් ටික හදාගන්න. පැය 2-3ක් ගියාට පස්සේ කැවුම් මිශ්‍රණය ගොඩක්ම උකු වෙලා නම් ඔයාට පුළුවන් තව ඇල් වතුර චුට්ටක් විතර දාලා අර කිව්ව පදමට හදාගන්න. මේ මිශ්‍රණය ටිකක් උකු වෙලා තියෙන්නේ. ඉතින් ගොඩක්ම උකු වෙලා නැහැ. ඒ හින්දා මම වතුර දාගන්නේ නැහැ. මේ ප්‍රමාණයටම හදාගන්නවා. ඔයාට මේ මිශ්‍රණයෙන් කොණ්ඩ කැවුම් හදාගන්නත් පුළුවන්. කැවුම් හදනකොට තෙල් ටික හොඳට රත් වෙලා තියෙන්න ඕනේ. එතකොට තමයි කැවුම දාපු ගමන්ම පිපිලා උඩට එන්නේ.
ගින්දර ගොඩාක් මඩු කරලා හදාගත්තොත් එහෙම කැවුම් ටික රොටිය වගේ වෙනවා. හැන්දෙන් එහාට මෙහාට කරන්න ඕනේ නැහැ නිකම්ම පිපිලා උඩට එනවා. මේ බලන්න. ගොඩාක් දාගන්නත් එපා. එහෙම වුණොත් මැද තැම්බෙන්නේ නැතුව යනවා. දෙපැත්ත දාලා පැණි පාටක් එනකම්ම බැද ගන්න. හොඳට බැදුනට පස්සේ මේ වගේ පැණි පාටක් එන්නේ. අනිත් දේ තමයි තෙල් බබළු හැමත් අඩු වෙනවා. දෙකක් තුනක් එකපාර දාගන්නවා නම් එක කැවුමක් උඩට ආවට පස්සේ අනිත් කැවුම දාගන්න. මේ ප්‍රමාණයෙන් හදාගත්තම ඔයාට ලොකු කැවුම් 15ක් වගේ හදාගන්න පුළුවන්. සීනි පැණි වලින් හදාගත්ත කියලා හයිය බවක් එහෙම නැහැ. කැවුම් හදලා ඊට පහවදා තමයි හොඳටම තියෙන කැවුම් ටික. මේ විදිහට හදාගත්තොත් නම් ඔයාට හැඳි කැවුම් ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි කැවුම් හදලා නැති කෙනෙක්ට උනත් මේ විදිහට හදාගන්න ගොඩක්ම ලේසි. ආයෙත් හම්බ වෙමු ලේසි රෙසිපි එකකින්. ඔයාලට සුබ දවසක්.